මං හරි සන්තෝෂෙන් ඉන්නේ. මගේ මං කියන්නේ 6 වෙනි වතාවට මගේ මරණ දැන්වීම දැක්ක දැන් මම Facebook වල යනවා කියලා කියනවා. ඉතින් එයාලගේ සතුටද නේද? ඉතින් මොනව කරන්නද? ඉතින් මට නම් ප්‍රශ්න නෑ. මට නම් ඉතින් ඕවා රස්තියාදු වෙවි. ඔය ගෙනියන්න දාන්න ඕවා කරන්න මට වෙලාවක් නෑ. මොකද මං දැන් ඕල්ඩ් මෑන් ෆිල්ම් එක එනවා, ඒක ඉවරයි. ඊට පස්සේ දැන් බාලරාජ් එකේ එඩිටින් එක යනවා, ඒක ඉනවා. තව ස්පා මේ ලයිෆ් ගාඩ් කරන්න තියෙනවා, ස්පා කරන්න තියෙනවා. ඒ නිසා වැඩ ගොඩාක් තියෙන වෙලාවෙ ඉතින් හැබැයි මට හොඳ මල්ලිලා හොඳ පබ්ලිසිටි එකක් දෙන්නේ මට. ඒක ලොකු දෙයක් ඒ දිගටම කරන්න ඔක බාලනියක් අද දුන්නා මැරෙන්න කලින් අර චාන්ස් එක දුන්නා. ඉතින් හොඳයි පබ්ලිසිටි හොඳයි. මට ඉතින් එක දෙයක් කියන්න තියෙන්නේ අර මහා තථාගතයන් වහන්සේට ධර්මික බැඳගෙන අපහාස කරා, ගල් පෙරළුවා, නාලාගිරි අතාරා පොළෙව්වා, අර ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියලා කුරුසේ යන ගැව්වා. ඉතින් එච්චර ශ්‍රේෂ්ඨ උත්තමයන්ට එහෙම අපහාස කරා නම් මම ඒගොල්ලන්ගේ පුපේ පෑගෙන දූවිල්ලක්වත් තරහින් වටින්නේ නෙවෙයි. හරි සන්තෝෂයි ඈ. එන්න තව අපහාස තව හොඳ එකක් දාන්න. හරි. මම ස්තුතියි.